හායි යාළුවනේ, ඔන්න ඉතින් අදත් තව ඔයාලට පොඩි ගල් කැල්ලක් අරන් කියලා දෙන්න. හැමදාම කියන වගේ කරදරයක් කියලා හිතන්න එපා. අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්නවා නම් කතා කරන්න මගේ යාළුවනේ. මගේම පතල් වල ගල් ඔයාලට අඩුම මුදලට ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ නිවසටම ගෙන්න ගන්න පුළුවන්. ෆ්‍රී ඩෙලිවරි කරනවා දවසක් දවස් එකමාරත් ඇතුළට. ඒ වගේම පිටරට මගේ යාළුවෝ ඉන්න නම් කතා කරන්න. ඔයාලා ඉන්න ඕනම රටකට ෆ්‍රී ඩෙලිවරි කරනවා. මගේම පතල් වල ගල් ඔයාලට වගකීමක් ඇතුව ගන්න පුළුවන්. මෙන්න මේ ගල් කෑල්ල ගැන මං ඔයාලට කියන්නම්. මේක සාමාන්‍යයෙන් කළු පාටට වගේත් පේනවා නේ ඔයාලට. සාමාන්‍යයෙන් දම් පාටට වගේත් පේනවා. දැන් මේ පැත්ත උඩ පොඩ්ඩක් පළුදුයි, මේ පැත්ත සම්පූර්ණ ගල හොඳයි යාළුවනේ. මේ තියෙන්නේ පර්පල්. ඒ කියන්නේ දම් පාට කිරින්චි ගලක් යාළුවනේ. මේකේ එළිය තියෙනවා. දැන් අර කැමරාවට ප්‍රෙෂර් එකටත් එක්ක පොඩ්ඩක් කළු පොඩ්ඩක් කළුවට පේනවා යාළුවනේ. මේ තියෙන්නේ පර්පල් සෆයර් කිරින්චි. මේවත් යාළුවනේ මාකට් එකේ ඉල්ලුමක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් තියෙන කැරට් 7ක විතර ගල් කෑල්ලක් මේක. බලන්න, බලලා ඉගෙන ගන්න. මේ වගේ ගල් හම්බුනොත් ඔයාලා විසික් කරන්න එපා. මගේ ඩයලොග් නම්බර් එකට WhatsApp එකට දාන්න. මං පුළුවන් වෙලාවට අනිවාර්යෙන් බලලා කියන්නම්. මේ වගේ හාඩ්නස් එකක් නෑ යාළුවනේ. ඒ කියන්නේ ගලේ අර සෆයර් වල හාඩ්නස් එක තියෙනවනේ. මේ ගල් වල හාඩ්නස් එකක් නෑ. මේ ගල් වලත් ලක්ෂ ගණන් කෝටි ගණන් වටින ගල් තියෙනවා. ඒ කියන්නේ කිරින්චි වලත් තියෙනවා, හම්බ වෙනවා යාළුවනේ. මං කලින් වීඩියෝ එකෙත් ඔයාලට කියලා දීලා ඇති. මේ වගේ ගල් හම්බ වෙනවා කියන්නේ අනිවාර්යෙන් ඉල්ලමක්. ඒ කියන්නේ මැණික් කුලේම ගල් තමා මේවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාංගු තෝර, තෝර මල්ලි, කිරින්චි, පදියම්, පளிඟු මැණික් කුලේ ගල් තමා යාළුවනේ. දැන් පදියම් එහෙම කිලෝ ගණන් ගන්න කට්ටිය ඉන්නවා පළිඟුත් ගන්න කට්ටිය ඉන්නවා, ගොඩක් අඩුයි. ඒ වුණත් ගන්න කට්ටිය ඉන්නවා. මේවා නම් වටිනාකමක් තියෙන ගල් යාළුවනේ. දැන් ඉස්සරහට අවුරුදු කාලයක් එන්නේ මං කලින් වීඩියෝ වලත් කිව්වා දුක් විඳින්න එපා යාළුවනේ. ගොඩක් ළමයි ගල් අරගෙන දෙයියනේ කියලා ගමනක් ගිහිලා තියෙනවා. කතා කරන්න මට පුළුවන් උදව්වක් මං ඔයාලට කරන්නම්. බිස්නස් එක පටන් ගන්න ඇදගෙන යන්න ගොඩ යන්න උදව් කරන්නයි යාළුවනේ. මේවා කට් ඇන්ඩ් පොලිෂ් කරලා දෙද්දි මාකට් එකේ මිල තියෙනවා. ඒ වගේම ගාල්ල මාතර බේරුවල නිගම්බුව තමයි කට් ඇන්ඩ් පොලිෂ් ගන්න. ඒ වගේම මුදලාලිලා මේ වගේ ගල් දැක්කට පස්සේ අනිවාර්යෙන් ගන්නවා යාළුවනේ. ඒ කියන්නේ මේ දවස්වල ගල් ගණන් වැඩි යාළුවනේ. ගෙවුඩ එහෙම ගණන් වැඩි, සෑහෙන ගණන්. මං ඒත් අඩු ගණන් වල තමයි යාළුවනේ දෙන්නේ. සාමාන්‍යයෙන් මගෙන් යාළුවනේ මං හැමදාම කියන වගේ පහුගිය වීඩියෝ වලත් කියනවා මම මේක කැරට් 100ක් ගත්තොත් කැරට් 150 200ක් වැඩිපුර මං දාලා දෙනවා. ඒ වගේම තනි ගලක් ගත්තත් ගල් කෑල්ලක් දෙකක් දෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් රුපියල් 50,000ක ගලක් ගත්තොත් ඔයාලට ලක්ෂයට ලක්ෂ එකයි විස්සට වගේ විකුණන්න පුළුවන් විදිහට තමයි මං දෙන්නේ. ඒ කියන්නේ ඔයාලගේ අතට ලොකු ලාභයක් එන්න. එතකොට තමයි ඔයාලා බිස්නස් එකේ එක දිගට රැඳිලා කීයක් හරි අතේ තියාගෙන ගේමක් ගහගෙන යන්න පුළුවන්. ඒකයි උදව් කරන්න එහෙම. ඒ කියන්නේ මගේ පතල් 20න් 25න් තමයි හොයලා ඔයාලට ගල් දෙන්නේ. පිට ගල් නෙමෙයි යාළුවනේ, මගේම පතල් වල ගල්. ඒකයි ඔයාලට අඩු මුදලට දෙන්නේ. මට තියෙන නිසා තමයි මං ඔයාලට උදව්වක් වශයෙන් කරන්නේ. අපි හැමදාම ජීවත් වෙන්නේ නෑ. ඒකයි යාළුවනේ ඉන්නකන් හොඳක් කරලා මැරෙන්න ඕනේ. එතකොට ඔයාලා හරි ගමනක් යනවා. මේ තියෙන්නේ කිරින්චි ගල් යාළුවනේ. ඔයාලට ඕනම දෙයක් දැනගන්න තියෙනවා නම් WhatsApp එකට දාන්න. ගල් ගැන බලා ගන්න, ඉල්ලම් ගැන බලා ගන්න, එක්ක පතල් ලයිසන් එකක් දාන්නේ කොහොමද? ඕන දෙයක් ඉගෙන ගන්න, කතා කරන්න, දාන්න, විස්තර කරලා මං ඔයාලට දෙන්නම්. ෆ්‍රී එකේ ඉද්දි. ඒ කියන්නේ වැඩ අඩු වෙලාවට මං අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි දානවා යාළුවනේ. මේ තියෙන ස්පිනල් ඉගෙන ගන්න, ඒ කියන්නේ දම් පාට ස්පිනල්. මේ වගේ අඹතිස් තියෙනවා. ඒක හොයන්න පුළුවන් යාළුවනේ. සුදු පාට ගලේ දම් පාට තියෙනවා නම් ඒ අඹතිස්. ඒ වගේම මේ වගේ පාට තියෙනවා නම් යාළුවනේ කිරින්චි ස්පිනල්. ඔයාලට ඕනම දෙයක් තියෙනවා නම් දාන්න, WhatsApp එකට දාන්න, ඩයලොග් නම්බරෙන් ඉන්න මං ඔයාලට බලලා කියන්නම්. එහෙනම් මගේ යාළුවනේ අලුතෙන් බිස්නස් එකක් පටන් ගන්න නම් කතා කරන්න අඩුම මුදලට ඔයාලට ගල් ලබා ගන්න පුළුවන්. බුදු සරණයි, ජය වේවා.